කවුද මේ? දියකිදුරෙක් දියකිදුරෙක්. ආයි ආයි කියලා පහසක් කරා ගෙදර. ඔය ලොකු ගෙඩියක් දීපන්. Hello guys, good morning කියලා අද අපි යන්න යන්නේ මේ මොකද්ද අපේ ප්ලෑන් එක ගහන වැඩේට. මගේ ඔළුවේ පොඩි ප්ලෑන් එකක් තියෙන ඉතින් ඒක කතා කරලා කියන්නේ එතන අපි ප්ලෑන් එකත් එක්ක ඊට කලින් යන්න ඕනේ මේ උසාවියට. උසාවියට. උන්ගේ ලයිසන් එක උසාවියෙන් ගත්ත වැඩි ආරක්ෂාවට කියලා. වැඩි ආරක්ෂාවට කියලා. ඒක මුන් නැති කරගන්නවා. නැති කරගන්න නිසා උසාවියෙන් ගත්ත ඒක මාස 3ක් තියාගෙන මේ ප්‍රවේශම් කරලා පස්සේ ගත්ත කියලා කිව්වා. ඔව් පස්සේ මීට දෙන්නම් කියලා. ඉතින් ලොකු කාර් එකේ තමයි යන්නේ අපි ඔය ලොකු ලොකු වාහන ජීප් කාර් වල <laughs> ඔක දාලා ඔක දාලා තව එක් කිලෝ මගේට තුවක් දාලා යනවා. මොකක් හරි වුණොත් මේ බයික් එකයි මගේ ලයිසන් එකයි තියලා මගේ ලයිසන් එක අරන් එනවා. අරගෙන යනවා. හරි හරි ඔව් යන්න ඔව්. ඌ ගයි කොයි කෙරේ කරකන. ඔය යපන්. ගත්තේ නෑ. ඇයි මොකෝ වුනේ? ආයි ආයි අපි ආව හසන් කළා ගෙදර. අයින් යබනි. දැන් ඔව් ඔව් කර කර ඉඳී යන එනවා. එහෙනම් My boys. මේ මේක දාන්න තිබ්බා තිබ්බා. අද අපි ඉස්සෙල්ලාම මචං මේව කරන්න ඕනේ. එකක් තමා YouTube එකේ කවර් පේජ් එක. හරිද? අනිත් එක තමා අපේ බ්‍රෑන්ඩ් එකේ ලෝගෝ එක. අනිත් එක තමා අපිට බ්‍රෑන්ඩ් එකට නමක් දෙන්න. මට ලපෙන් කවර් පේජ් එක. මේ මොකේ ලපෙන් වැඩක් ගන්න බෑද බං? එපා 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 එපා. අන්කොමන් නේ. මම කිව්වේ හිතන්නේ නෑ කියලා. ඔය සීන් එකද තියෙනවා ඔය අස්ගිරියේ තියෙන කැෆේ එකක් බං. අයි රික්ෂා කියලා. අයි අයි රික්ෂා. අයි රික්ෂා. පස්සේ ඕක අනිත් පැත්තට වල අස්ගිරිය කියන එක අකුරු ටික මාරු කරලා තියෙනවා. සිරාවට? අයි රික්ෂා ඒක නම. A Y I R I G S A. පස්සේ මම දවස් දෙක තුනක් යද්දි මට දැන් පේනවා නිකන් අස්ගිරි අස්ගිරි වගේ. ඔය ඔය වගේ සීන් එකක්. අස්ගිරි අස්ගිරි. පේනවද උඹට රෑටත් පේනවද ඒක? පේනවා මං දැන් අස්ගිරි කියලා. මේ ඔය ඔය වගේ සීන් එකක් මොකක් හරි පටලලා දාපන්. මම තේරුමක් නැති මොකක් හරි වෙනවා. දුප්පත් නෑ මුන් ආතල් එකට කියපු එක ලපේම දාපන්. මේ මම නිකන් බොක්කේ මම මේ මම උඹලට මේ පටන් ගද්දි අර සීන් එක කිව්වා නමක් කිව්ව මම දාලා කරලා දෙන්නේ කියලා. මම ඒක මේව කරන්නම්. ඒක ඕකේ නම් උඹලා ඕකේ එක දීපන්. අපි ඊට පස්සේ බලමු. ඔව් ඒ මොන උඹලා දාපු නම් ටික එකක්. කවර් පේජ් එකට එන්නේ අර මං හංසලට කිව්වා වගේ ග්‍රීකේ මේවා ටික තියෙන්නේ කුළුණු. මොකද ඉතින්? අර මේ මොකද? එයින් මේ අර ගෙවල් සිරාට. මට නම් කිසි ප්‍රශ්නයක් නෑ. ඉතින් අහන්න දෙයක්වත් නෑ මට. ඇත්තටම යන විදිය හොඳයි. අරකේ කණු කණු නම් ඉතින් ග්‍රීක් ගන්න එකේ අරකේ අයි කරන්න නැතුව උඩ ගහමු පිළි. අම්මට සිරි අපේ ෆොටෝ හතරක් අරගෙන. ඒක පිළිම කරනවා. මම හිතනවා මේ නම ප්‍රොමෝට් කරන්න ලේසියි කියලා. ඒ සිරා උඹ අපිට දාපු නම මට කියන්න ඇති. අපේ කියලාම දාපන්. නෑ. ලා වෙන්නේ. ආ කනේ සිද්ධ තියෙන මොකද්ද? අනේ වැටුණා. අපි හැදුවොත් එහෙම දොර වෙනවා. වීඩියෝ එක නං බලමු. වීඩියෝ එක නෑ. අපි ලෝකයට ලපයක් දාන්න. ඒක හරියන්නේ. ඒ ඔබ හතරක් තින්නේ. මුගේ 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 අර කොන්ක්‍රීට් මූණේ මෙතන මම. ඒක විතර සූම් කරලා දාලා කිව්වා. ඔව් ඔකට අර ඔලිව් කොළ ටිකක් එහෙම දාලා අද අනේ අනේ එහෙම කරන්නේ නෑ. අන්න ලපයක් තිබ්බා. එතකොට ඒ මම කවුද? ඒක විතරක් වෙනම එකක් තිබ්බා. ඒ පොඩ්ඩක් වැඩි වුණා. අපි පොඩ්ඩක් ඇහැ වුණා. ලපේ ලපේ කියලා. නෑ නෑ ලපේ නෙමෙයි. ලාපේ. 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 හොඳයි. ඕකේ ඕකේ. ඒක අවුලක් නෑ මට නම් ඇත්තටම මේ මට දීපන් එක. අයියෝ එයා ලොකු ගෙඩියක් දීපන් බං. ආ. එතන මොකද කරන්නේ? ඔය ලොකු එක. ආ තියෙනවද? එච්චරයි. අපි උඹත් දෙන්න. කියන්න බැහැ. හසංග මේ ගැන මොකද ඇත්තටම හිතන්නේ? ඊ කේක් එක ගියානේ බං. මේක කොහොමද ටොප් මචං. මේක මේකේ නම කියන්නේ නම කොහොමද ප්‍රසිද්ධ වෙද්දි ඉන්නේ මචං. ඈ මුතු වල වඩා දෙයක් තියෙනවනේ. අපි කතා කරන දේවල් වලටත් වඩා ලොකු මේකක් තියෙනවා නේ. තේරුමක් නැති වෙන්න ඇති ඒ වුණාට ඒක හොඳයි. එහෙම තමයි වෙන්න ඕනේ. මොකද්ද? සින්දුව මතක් වුණේ නෑ. කමක් නෑ. මා ඉතින් යන්න. ආ මා ඉතින් යන්න යනවා මට යන්න අරන් යන්න. කොහොම හරි බොයිස් අපි ප්ලෑන් එක ගැහුවා, ලෝගෝ එකක් සිලෙක්ට් කරගත්තා, නමක් සිලෙක්ට් කරගත්තා, අපි ඔක්කොම ටික ඕකේ කරගත්තා නේද බොයිස්? ඉතින් එහෙනම් වැඩ ටික හරි එඩිටර් ගේ අතේ තමයි ගේම තියෙන්නේ. කො එඩිටර්? හරි බං ගිහලා නෑ. හරි එහෙනම් ආයේ තුන නගින්න පුටාරකට. බයි. ආ මේ උඩ එකෙක් ඉන්නවා, උඩ එකෙක් ඉන්නවා. උඩ බොසෙක් ඉන්නවා. යාළුවෙක් එනවා. ආ මූත් දන්නේ කේක් එක ඉස්සත් දිව්වා. මං යන්නම්. එනකොට කොත්තුවක් කෑවහලු කක්කත් බරයි. බලාගෙන බං. දැන් උසාවියට යන්නත් ඕනේ නේ. ඒ අනුගෙන් කෝල් එකක් දෙනවා. වෙලා ගිහිල්ලා ඉන්න බොයිස් පිස්සු එනවා කරන්නේ. ඒවා. ඔය ආයේ මේ. අපි දළදා මාලිගාවට ආවා. දැන් දළදා මාලිගාව වැඳගෙන අපි අද ඉඳන් වැඩ පටන් ගත්තා නේද බොයිස්? ඉතින් අපි බලමු මොකද ඉස්සරහට වෙන්නේ කියලා. මං ඒක හැම වෙලේම කියනවා වැඩි නේ. ගැම්ම ගැම්ම. බලමු ඉස්සරහට වෙන්න ඕනේ. ඒක හැම වෙලේම කියන්න ඕනේ නෑ නේ. ඒක වැඩි නේ. ඈ? ඒක පුරුද්දට කොද කියන්නේ. ඉස්සරහට බලන්න තව පස්සේ බලන්න. ඔව්. තාම මේ පළවෙනි වීඩියෝ ටිකනේ ඒක නිසා මේ ගණන් ගන්න එපා. 10 seconds later. ඉතින් බලමු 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 ඉස්සරහට මොකද වෙන්නේ කියලා. හසංග චූදන්න ගියා. හසංග චූදන්න නෙමෙයි හසංග වෙන වැඩකට ගියා. සැපක් අරන් එන්න ගියා. ඒවා දාන්න එපා. උඹ දඩේ රිදෙනවා වගේ. ඉමංග ඉෂාර සූදානම් ගමන් ඉන්නේ. මේ පේනවනේ. අපි නාන්න ගොඩක් පුරට යනවා. අපි ගිහිල්ලා ඔයාලට ලස්සන තැනක් පෙන්නන්නම්. කියන්න බැරි වුණා මේ ඔක්කොම අස්සේ අපේ වැඩ යනවා. ඒකේ වීඩියෝ ටික හංසලා එඩිට් කරන ගමන් ඉන්නේ. හංසලා නෑ, අද හංසලට පොඩි වැඩක් කිව්වා. හසංග පිටිපස්සෙන් එනවා. ස්වභාවික පූල් එකක් ඔයාලට පෙන්වන්න යන්නේ. ඕ ස්වභාවික පූල් එක. අපේ පැත්තේ තමයි ඈ. එයාලගේ පැත්තලු මං නම් දන්නේ නෑ, මං නම් මේ පැත්තේ නෙමෙයි. කසඩ පැති වල අපි ඉන්නේ. හරි. බායි එහෙනම් බනිසායි කියපන්. මේ ඉන්නේ වරුණට වෙලා. මේ ඉන්න අපේ අයියා. අම්මා. මං අර මුදා දාලා ගියා. දාලා ගියා. ආ දුවන්න එපා. උන් තාම නානවා මචං. මං පැන්නා. උන් දැන් මැරෙන්න යන්නේ. මං ඒක දැනගත්තා. මං පැන්නා. ඕකේ.